යාළුවනේ හෙලෝ, අද අපි ආවේ SL මනියා YouTube channel එකෙන්. අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Blood Strike Play Store එකෙන් ගහගන්නේ කොහොමද කියලා. ඔයාලා දන්නවත් නැතුව ඇති, ඇත්ත වශයෙන් කියනවා නම් දන්නවා ඇති. ඉස්සර ඔයාලා සර්ච් බාර් එකට ගිහින් මෙතන සර්ච් මේකේ Blood Strike කියලා ගහන්න ඕනේ. උඩම එනවා Blood Strike කියලා. ඔන්න මල්ලි ගේම් එක දෙවෙනි එක ඈ, පළවෙනි එක කියන්නේ PUBG Mobile නේ. අයියෝ PUBG නම් ගණන්වත් ගන්නෙ නෑ. Free Fire තමයි ඉතින්. මේ තියෙන Blood Strike මරු ගේම් එක ඈ. ගේම් එකත් මරු ගේම් එක. මං ඔන්න ඔයාලට ෆොටෝ පෙන්නන්නම්. මේ බලන්න අලුතෙන් අප්ඩේට් එහෙම ආවම ඉමෝට් එහෙම දෙනවා. Free Fire වගේම තමයි, ලොකු වෙනසක් නෑ. Free Fire PUBG වගේම තමයි. මේ අලුත් කැරක්ටර් කෙනෙක් මේ ස්කින් එක. ආතල් ඉතින් ඈ. MB 770යි. උන් ඉතින් තියෙන Call of Duty වගේ ඒ Warzone, Call of Duty එකේ Warzone එක වගේ. ඉස්සරහ වීඩියෝ එක බලන් ඉන්නකෝ යාළුවනේ. Warzone එක වගේ තියෙනවා මැච්. ඒවා තමයි ඉතින්. Call of Duty එකේ Warzone එක ගැන දන්නවනේ ඉතින් වෙනම කියන්න ඕනේ නෑනේ. වාහන හිටන් යනවා සද්ද ඇහෙනවා ඉතින් ඔයාලට අපේ ගෙවල් තියෙන පාර ළඟ. ඉතින් යාළුවනේ බ්ලඩ් ස්ට්‍රයික් ගහලා බලන්න ආතල්. ආතල්ම ගේම් එකක් ඉතින් ඈ. යාළුවොත් එක්ක ඔන්ලයින් ගහන්න පුළුවන්. බය නැතුව මම කියන්නේ. ආතල් ගේම් එකක් ඉතින් යාළුවනේ ඔයාලා ඉතින් ගහන්න. එච්චර තමයි ඉතින් මගේ වීඩියෝ එක. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. එහෙනම් කොල්ලනේ අපි ගියා.